ඔන්න තවත් ලස්සන ෆිල්ම් එකක් අරන් අදත් මම ඔයාලව බලන්න ආවා. ඇත්තටම මේක ත්‍රාසජනක චිත්‍රපටයක්. ඉතා වේගයෙන් පැතිරෙන මාරාන්තික රෝගයක් ගැන තමයි මේ චිත්‍රපටය සඳහන් වෙන්නේ. හොංකොංහි වෙළඳ සංචාරයකදී සිටින බේරි ඇයගේ පරණ පෙම්වතා හා දුරකථන සංවාදයකදීමින් සිටිනවා. නවතාගත නොහැකි කැස්සකින් මැය පීඩා විඳින අතර තරමක් ශරීර උෂ්ණත්වයද ඉහළ මට්ටමක පවතින අතර මැය නැවත තම මවුරට පියාසර කරනවා. මේ අතර එකම ආකාරයේ රෝග ලක්ෂණ සහිත තරුණයෙකු හොංකොං නගරයේ වීදියක වැටි වාහනයක හැපීමිය යනවා. තවදුරටත් ලන්ඩනයේද මෙවැනිම සිදුවීමක් වාර්තා කරමින් නිරූපිකාවක් බාත්รูමය තුල හදිසියේ මිය ගොස් තිබියදී හමු වෙනවා. මෙලෙස එක් දිනක් තුල විවිධ රටවලින් හඳුනා නොගත් රෝගයකින් මිනිසුන් මිය යන බව ප්‍රවෘත්ති විකාශයන්වල නිවේදනය කරනවා. නිවසේ සිටි බේරි හදිසියම රෝගය උත්සන්න වී මාක් විසින් රෝහල් ගත කළාත් හේතුවක් නොමැතිව එසැනින් මිය යනවා. වියවුල් මනසකින් යලි නිවස කරා එන මාක් දකින්නේ තම පියවර පුතාද එකම ආකාරයේ රෝග ලක්ෂණ වලින් මිය යමින් සිටින බවයි. මේන් පසුව වැඩිදුර වෛද්‍ය පරීක්ෂණයක් සඳහා මාක්ව හුදකලා කරනු ලබනවා. බෙරීගේ මොළයේ සාම්පල කොටස් පරීක්ෂා කරන වෛද්‍යවරුන් විසින් කෙටි කාලයක් තුළ ධාරක ප්‍රතිශක්තිකරණ පද්ධතිය බිඳවට්ටවන ඉතා අධික බෝවිමේ ප්‍රතිශතයක් සහිත මෙම අලුත් වෛරසය සොයාගනු ලබනවා. ඇමරිකානු රෝගපාලන මධ්‍යස්ථානය විසින් මේ ගැන පරීක්ෂණ පැවැත්වීමට ඔවුන්ගේ නියෝජිතයන්ද එවනු ලබනවා. තම බිරිඳ ඇයගේ පරණ පෙම්වතා සමග සම්බන්ධතා පැවැත් වූ බව නිරෝධායන වන මාක් දැනගන්නා අතර ඔහුටද රෝගය වැළඳී ඇද්දයි දැනගැනීමට මාක්ට අවශ්‍ය වෙනවා. ඌරන්ගේ සහ බවුලන්ගේ ජාන සංකලනය වීමෙන් මිනිසුන් හට ඉතා ඉහළ මරණ අනුපාතයක් දක්වන මෙම නව වෛරසය ලොවට බිහි වී ඇති බවට රෝගපාලන මධ්‍යස්ථානය විසින් තීරණය කරනවා. අභාග්‍ය වන්නේ මෙතෙක් එන්නතක් සොයාගෙන නොමැති වීමයි. ආසාදනීය වීමේ හැකියාව ඉතා ඉහළ බැවින් රෝග සාම්පල විනාශ කිරීමට මධ්‍යස්ථානය නියෝග ලබා දෙනවා. එම නියෝග උල්ලංඝනය කරන වෛද්‍යවරයා ඔහුගේ පරීක්ෂණයන් දිගටම කරගෙන යනවා. අවසානයේදී වෛරස සෛල වෙන් කරන ඔහු එන්නතක් සොයා ගැනීමට වෙහෙසෙනවා. මෙම වෛරසයේ වේග ව්‍යාප්තිය හේතුවෙන් ලොව වටා වෙසෙන මිලියන 8කට වඩා ජනතාව වෛරසයට ගොදුරු වෙනවා. මේ අතර ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් වසංගත විශේෂඥයෙකු මෙම රෝගයේ උපත ලෙස සැලකෙන හොංකොං වෙත වැඩිදුර පරීක්ෂණ සඳහා පිටත් කර හරිනු ලබනවා. බේරි සංචාරය කළ මං ඔස්සේ තම පරීක්ෂණ ආරම්භ කළ වසංගත විශේෂඥයාට කැසිනෝ ශාලාවක වීඩියෝ පටයකින් බේරි ගනුදෙනු කළ පුද්ගලයන් දැකගත හැකි වෙනවා. මෙම වෛරසය බේරි හරහා ඇය සමග ඍජුවම සම්බන්ධ වූ පුද්ගලයන් හට වැළඳුන බව ඇය නිශ්චය කරගන්නවා. මේ අතර මේ වෛරසයට පූර්ණ ප්‍රතිශක්තියක් ශරීරයේ පවතින එකම පුද්ගලයා වන මාක් නිරෝධායනය අවසන් වී තම නව යෝන් දියණියත් සමග නිවස බලාරෝහලෙන් පිටව යනවා. වසංගත රෝගපාලන ඒකකය තාවකාලික නිරෝධායන මධ්‍යස්ථානයක් ලෙස ක්‍රීඩා පිටියේ යොදා ගැනීමට තීරණය කරනවා. රෝගපාලන ඒකකය වෙනුවෙන් සේවය කළ තරුණිය දින 14කට පසුව හෝටල් කාමරයක් තුලදී ඇයටද වෛරසය ආසාදනය වී ඇති බව දැනගන්නවා. හෝටලයේ සියලු දෙනාට නිරෝධායනය වීමට පවසන ඇය මේ ගැන රෝගපාලන මධ්‍යස්ථානය වෙත දැනුම් දෙනවා. මධ්‍යස්ථානය විසින් තම කාර්ය මණ්ඩලය වෛද්‍ය ප්‍රතිකාර සඳහා නැවත ගෙන්වා ගැනීමට උත්සාහ කළත් නිරෝධායන මැදිරියක් සහිත එකම ගුවන් යානය රෝගය ආසාදනය වූ රජයේ ඉහළ නිලධාරියෙකු විසින් පවරාගෙන තිබීම නිසා උත්සාහය ව්‍යර්ථ වෙනවා. වෛරස ව්‍යාප්තිය හේතුවෙන් සෑම නගරයක්ම වසාදමා පවතිනවා. වෛරසය සමග සටන් කළ නොහැකි වූ රෝගපාලන ඒකකයේ තරුණිය සාමාන්‍ය රෝහලකදී අවසන් හුස්ම හෙළනවා. වෛරසය පැතිර යාම ගැන කටකතා වේගයෙන් පැතිර ගොස් මිනිසුන් භීතියට හා කලබලයට පත් වෙනවා. එහි ප්‍රතිඵලයක් ලෙස නගර ඉතා අවුල් සාගත තත්ත්වයකට පත් වෙනවා. මේ අතර තමා විසින්ම බෙහෙතක් සොයාගත් බව පවසමින් ප්‍රසිද්ධ YouTube නිර්මාණකරුවෙක් අන්තර්ජාලය වෙත නිවේදනයක් නිකුත් කරනවා. ඖෂධශාලා කඩා දමමින් බෙහෙත ඉල්ලා මිනිස්සු කලබල ඇති කරනවා. තවද මුහු රූපවාහිනී මාධ්‍ය සාකච්ඡාවකදී පවසන්නේ රෝගපාලන ඒකකයේ සභාපති සාමාන්‍ය මිනිසුන්ගෙන් ඖෂධය සංගවන බවත් එයින් ඔහු වාසි ගන්නා බවත් ඔහු පවසනවා. මෙම චෝදනාව ගැන රෝගපාලන මධ්‍යස්ථානය වැඩිදුර පරීක්ෂණ ආරම්භනවා. වෛරස ව්‍යාප්තියෙන් 26 වන දිනවන විට ලොව පුරා මරණ සංඛ්‍යාව මිලියන 2.5 දක්වා ළඟා වෙනවා. ලොව පුරා සෑම රටකම හදිසි තත්ත්වයන් ප්‍රකාශයට පත් කරනවා. තම අවශ්‍යතා සපුරා ගැනීමට මිනිසුන් මේ අත දිව යනවා. කොල්ල කෑම්, නිවෙස් බිඳීම් සෑම අතින්ම වාර්තා වෙනවා. තම ආරක්ෂාවට තුවක්කුව සූදානම් කරගන්නා මාක් යෝන් දියණිය ඇගේ පෙම්වතා හා නිවසෙන් පිටව සිටින දැකීමෙන් ඉතා කෝපයට පත් වෙනවා. දිවා රාත්‍රී වෙහෙස වී වඳුරන් යොදා ගනිමින් පරීක්ෂණ සිදු කළ කණ්ඩායම අවසානයේදී ප්‍රතිදේහය සොයාගත් මිනිසුන් මත භාවිතා කිරීමට තව සති 3ක පමණ කාලයක් සායනික පරීක්ෂා සිදු කළ යුතු වෙනවා.
මෙම එන්නත ආසාදිත රෝගියෙකු මත පරීක්ෂා කිරීමට රෝගියාගේ කැමැත්ත ලබා ගැනීමට දීර්ඝ කාලයක් ගත වන බැවින් පර්යේෂකයා එන්නත තමාටම එන්නත් කරගන්නවා. පසුව ඇය තම ආසාදිත පියා බැලීමට රෝහලක් වෙත යනවා. රෝගීන් හට ප්‍රතිකාර කිරීමට වෙහෙස වූ ඔහුද වෛද්‍යවරයෙක්. ඇයගේ ධෛර්යයට සහ කැපකිරීමට ස්තුතිවන්ත වන්න එන්නත සාර්ථකයයි පසුව ප්‍රකාශයට පත් කරනවා. එය නිෂ්පාදනයටද අවසර ලැබෙනවා. වෛරස ව්‍යාප්තියෙන් 131 වන දිනය ලොව පුරා මිලියන 26ක් මිනිසුන් තම ජීවිතයෙන් වන්දි ගෙවා අවසන්. සීමා සහිත එන්නත් ප්‍රමාණය මිනිසුන් අතරේ බෙදා දීමට රජය විසින් දිනුම් ඇදීම් සිදු කර බෙදා දුන් අතර සමහරෙක් තමන්ගේම ක්‍රම තුලින් ඖෂධය සොයා වෙහෙසුණා. ඖෂධය ලබා ගැනීමට රෝග විශේෂඥයන් පැහැර ගැනීමද සමහර කල්ලි සිදු කළා. රෝගපාලන ඒකකයේ සභාපතිවරයා හට අනුමැතිය සහිතව එන්නත් දෙකක් ලැබුණු අතර ඔහු එය තම බිරිඳට සහ තම පිරිසුදු කරන්නාගේ පුතා හට ලබා දුන්නේ ඔහුගේ පරිත්‍යාගශීලීත්වය පෙන්වා දෙමින්. මේ අතර තම වාසිය තකා සහභාග්‍ය පුවත්පල කරමින් වෙනත් ඖෂධයක් තම චැනලය හරහා ප්‍රවර්ධනය කළ YouTube නිර්මාණකරුවා අත්අඩංගුවට ගන්නවා. පාසුව ඔහුගේ රසිකයන්ගේ ඉල්ලීම මත ඔහුව නිදහස් කිරීමට රජයට සිදු වෙනවා. නමුත් ඔහු දිගටම එන්නත පිළිබඳව සාවද්‍ය පුවත්පල කිරීම නවත්වන්නේ නැහැ. මාගේ නව යොවුන් දියණියටද එන්නත ලබා ගැනීමෙන් පසු ඇයගේ පෙම්වතා හා එක්වීමට අවස්ථාව ලැබෙනවා. තම මියගිය බිරිඳ සිහි කරමින් නොහඬා සිටීමට මාක්කට නොහැකි වෙනවා. මෙම ව්‍යසනයට පෙර දිනක හොංකොංහි දුර ඈත කැලෑවක ගසක් කපා බිම හෙලනවා. එම ගසෙහි සිටි බවුලෙක් පියඹාවිත් ඌරු කොටුවක වහලයේ එල්ලෙන්නේ ඌ කටෙහි රැගෙන ආ කෑම ඌරු කොටුවේ බිම පතිත කරමින්. බිම වැටුණු කෑම කැබැල්ල අනුභව කළ ඌරා මාස් පිණිස හොංකොංහි කැසිනෝ ශාලාවක කෝකියකු විසින් සකස් කරන අතර හරිහැඩි තම දෑත් නොසෝදා වී බේරි සමග ඡායාරූපයක් ගන්නේ වෛරසය පළමු වරට බේරි හට ලබා දෙමින්. මම RJ Productions වෙනුවෙන් RJ